හලෝ. හලෝ. ඈ? කවුද බං ඒ? ඒකනේ බං. ඒ මූ වොයිස් එකක් දාලා හෙලෝ. බිල්ලා නෙමෙයිද? බිල්ලගේ ඇකවුන්ට් එක මං ගත්තානේ. නෑනේ. නෑනේ. මං ගත්තා. වී බෙජ් අයියා කෙනෙකුත් ඉන්නව නේද? කවද්ද ගත්තා? මොකද්ද? ඒකනේ බං. ඒ සිරාන මේ ඊයේත් ආවනේ බං අර ඇකවුන්ට් එකෙන් බං. මේ කවද්ද ගත්තා? අද උදේ තමයි මට ඇකවුන්ට් එක දුන්නේ. මේ වොයිස් චේන්ජ් එකක් දාලාද කොහෙද බං? පිස්සුද බං? වොයිස් චේන්ජ් එක මං ඔය වගේ කතාවට ඇහෙන්නේ නෑ බං. ඒකනේ බං. ඒ වුණාට ඒක හොයන්න පුළුවන් බං වොයිස් චේන්ජ් එක දැම්මම. සීරියස්. ඔව් දුන්නා කියලා කතාවක් කිව්වේවත් නෑනේ බං. ඒකනේ අඩා. එයා කියන්න එපා කියලා කියලා තියෙන්නේ. උඹට ආයේ කපල් වෙන්න තිබ්බොත් නම් සිස්ටි ආයේ. බිල්ලත් එක්ක හරි කමක් නෑ. අයියා කොහොමද ඔයා වී බැජ් එක ගත්තේ? වී බැජ් එකද? ඔව්. බිල්ලා ඕකෙත් තියෙනවා. ඕකේ හයිඩ් කරලා තියෙන්නේ. ඔව් ඕකේ හයිඩ් කරලා තියෙන්නේ දන්නේ නැද්ද? නෑනේ මං ගේම් එකට අලුත්. ගත්ත ගාම කෙලින්ම සුල්තාන් දැක් කරන් තියෙන්නේ. ඒකනේ කියන්නේ අඩෝ අඩෝ ඒ කියන්නේ අඩෝ. ඒ කියන්නේ පළවෙනි එකම සුල්තාන් එකකින් පටන් අරන් තියෙන්නේ ඒවා. අඩෝ. ඒකනේ. මලේසි එනම් මලේසි. මේ ඒක නෙමෙයි නංගි ඒක නෙමෙයි බිල්ල අර දුන්නා නම් අපිට දුන්නා කියලා කියව් ඉතින්. ඒකනේ බං කිව්වේවත් නෑනේ කියලා ඇකවුන්ට් එක. ඔයා ගෙවල් කොහෙද මේ? DJ අයියේ. ඈ? ඔන්න DJ. ඔයාගේ ලයිව් මං බලනවා වී බැජ් එක කොහොමද ගත්තේ? වී බැජ් එක ඉතින් ගත්තා ඉතින් සල්ලි වලට නේ ගත්තේ අපි නේද බං? 60 DJ අපි දෙන්න යන්න. අපි ඇයි අපි දෙන්න අපි ඒ මචං අර ඉඳපන් ඉඳපන් කොහෙද යන්නේ ආයේ මේ? නෑ අපි දෙන්නට මචං අර පොළට යන්න දෙන බඩු වගයක් ගන්න. ඔව්. මේ ඒ ඩුවෝ හිටිය නම් ලස්සනයි නේද මචං? ඉතින් මේ ඒක තමයි මේ පොඩ්ඩක් කියලා දෙන්න නේ. අපිට වී බැජ් ගන්න බැයිද? පුළුවන් පුළුවන් අපි වී බැජ් ගන්න පුළුවන්. මේ අරන් දෙන්නම්කෝ අප්පා. වී බැජ් ඕක මොකද්ද නේද බං අයිස්ටි? ඒක අර බලන්න. ඔයාට මං මැසේජ් එකක් දාන්නම් මට වී බැජ් එක අරන් දෙනවද? දෙන්නම්කෝ ආයේ වී බැජ් අරන් දෙන්න බැරි ඈ. ඔයාගේ නම්බර් එක දෙනවද මට? අපි දෙන්න ගිහින් එන්නද? මේ ආතල් එකක් දෙනවද බං මේ? ඒ සිස්ටි ජයසිරි මංගලම් ඈ. ඒක තමයි. ඉඳපන් යන්න. අර අර මොකද? අරුන්ට යන්න දෙන්න එපා. මට කෙල්ලෙන්නේ නෑ බං. ඩීජේ උඹ මේ වෙවුලනවා වගේ දැනීමක් දැනෙනවා මට නිකන්. නෑ නෑ. මේ මම සිරාවටම කියන්නේ.